මං අද යන්නේ මගේ පොඩිම බොකුනේ. දැන් බලමු අපි. මේකේ ඉන්න මාබල් කැට්ෆිෂ් කෙනෙක්. පේනවා ඇති මෙයා මගේ කාෆ් කෙනෙකුයි මොලි කෙනෙකුයි මැරුවා. ඊයේ මෙයා මෙතනට වැටිලා හිටියා. දැන් මං අපි යමු අපේ අනිත් පොකුණ බලන්න. ඒකේ ඉන්න තනිකර ගප්පි සෙට් එකක් මම අතෙන් ඇල්ලුවොත් මේ බලන්න යාළුවා. එහෙම එන්න ගොඩක් ඉන්නවා. වැහි වැහැලා ඉන්න හැමතැනම. මෙන්න මෙතනත් ඉන්නවා. ඒ වගේම මෙතනත් ඉන්නවා. මෙතනත් ඉන්නවා. ඒ බලන්න. දැන් අපේ යන් ඊළඟ පොන්ඩ් එකට. ඒක අපි අස් කරා කලින් තිබ්බ හැටි ජරාවෙලාම තිබ්බේ මේ ඒකේ දැන් එක. ඔයාලට මේ මාළු ගැන අපි කතා කරමු. මේ හිටිය මොලී කෙනෙක් සහ අන්න අර කාෆ් කෙනෙක් වේල් ටේල් සුදු ඒ දෙනෙක් හිටියා. එයා මැරිලා. දැන් ඉන්න කතා දැන් ඉන්නේ කතා කරමු අපි දැන්. දැන් ඉන්නේ ඉන්න මෙතන ඉන්න අඩියක් දිග කැට්ෆිෂ් කෙනෙක්. ඔයාලට පේනවා ඇති සාමාන්‍ය වෙන ලොකුයි. ආයෙ ඉන්න මෙතන කාෆ්ලා දැන් ඉන්නේ පහයි. ඊට පස්සේ ඉන්න ගුරාමි දෙන්නෙක්. ඔය එකයි. අනිත් ගුරාමි මෙතන හැංගිලා මේ. එතන ඉන්න සීබ්‍රා එකයි. තව සීබ්‍රා කෙනෙක් ඉන්න ඕනේ. එක සීබ්‍රා කෙනා ඉන්න. තව ඉන්න කොළ පාට සීබ්‍රා. අපි එයාවත් බලමු දැන් කොළ පාට සීබ්‍රා කෝ කියලා. ඉතින් කොළ පාට සීබ්‍රා නෑ නේ දැන් පේන්න. පේන්න නෑ නේ අනුන් කොළ පාට සීබ්‍රා. ඉතින් අපි දැන් අපේ ඇනිමල් සෙට් එක බලමු. කොළ පාට සීබ්‍රා නෑ දැන් හොයාගන්න පේන්නේ නෑ. ඉතින් කැට්ෆිෂ් දැක්කම ඔයාලා ලොකු යන්නේ ලොකු වෙලා එතන එන්න ලස්සන. අය නම් ග්ලෝ ඩෙටෙක්ටර් එකක ඉන්නවා. එහෙම ටින් ෆොයිල් බාබ්ලා දෙන්නයි, රෝස් බාබ්ලා දෙන්නයි, රෝස් බාබ්ලා ඉන්නේ රෝස් බාබ්ලා. රෝස් බාබ්ලා කෙනෙක් ඉන්න අය යට මාළු නෑ අය. මේ තමයි මාළු සෙට් එක නම් ඉන්නේ. මේක හිටියා කොළ පාට. එක්කෙනෙක් එයා හොයාගන්න නෑ. කොළ පාට එකෙක් හිටියා සීබ්‍රා කෙනෙක්ද? ඔව් යාළුවනේ එයා නෑ පේන්න දැන්. කොහේ හරි ඇති. ඉතින් අදට මේ වීඩියෝ එකෙන් අවසන් කරමු. මම SL මාරයා කින්ග්ඩම් YouTube channel එක.